Okay, so welcome to my online video. So I'm going to interview two young gentlemen today, Thimira and Chinthaka. I meet them in the path. It at the entrance to the place called Temple Pillaya Temple. So this is the lovely entrance to that. So I have these two young guys here, Thimira and Chinthaka. I'm actually talking to them for a special reason, because they are leaving to Germany after 2 weeks, 2 days for 1 week program, summer programs in Germany. So Thimira and Chinthaka, welcome. നമ്മുടെ തിമിരായ ചിന്തക വന്നിട്ടുണ്ടെങ്കിൽ പടി ഇപ്പം ഹെന്തിന്നി മകെ വ്യൂവേഴ്സിലൊക്കെ ചെയ്യേണ്ട തിമിരക്കും പട്ടങ്ങനം പാകാൻ പടി ഹെന്തിന്നി മക്കേണ്ട വിശെല്ലാം മാമ തിമിര തിലകരത്ന മാമ സയൻസ് ടെക്കൽ ടീച്ചർ ഫസ്റ്റ് അപ്പോട്ട് മകൻസി അത്ര അത്ര ഹൈ കേണോ കാക്കു കയ കാണോ അത് അപ്പം തന്നെ നമ്മൾ ടീച്ചിങ് കരണ്ടേ നല്ല മഹാവിദ്യാലയം അതുകൊണ്ട് ഈ അത്ര ത്രീഡി പ്രിന്റിങ് ബിസിനസ് ആക്ടിവിറ്റീസ് ഇവിടെ കാലം എഞ്ചിനീയറിംഗ് ഫാക്കൽറ്റിയെ മാനുഫാക്ചറിംഗ് ഇൻഡസ്ട്രിയൽ എഞ്ചിനീയറിംഗ് ഡിപ്പാർട്ട്മെൻറ്റേ ഇൻസ്ട്രക്ടർ വലിയൊരു വെടകളിൽ തീരുന്നു അതുകൊണ്ട് എന്തിനാണ് ത്രീ ഡി പ്രിന്റിംഗ് എല്ലാം ഇങ്ങനെ കത്ത് നമ്മുടെ സ്കൂളിൽ ചിന്തക സംബന്ധ വിശ്വവിദ്യാലയം കേക്ക് പക്ഷേ നമുക്ക് ഫാബ്ലാങ്കയിലെ ലാത്തീനോ ഫാബ്ലാങ്കത്തേക്ക് ഇവിടെ ഈ അദ്ദേഹം ഇവിടെ പേജുകാണത് തിമിര സ്വപ്പിന് പണം കണ്ടത്തേക്ക് നമ്മൾ അപ്പം തന്നെ അവിടെ കമ്മൂണി മേ കോഴ്സാക്ക് അപ്പിടെ കാരണമാക്കി ഓൺലൈൻ കോഴ്സാക്ക് പ്രൊഫസറിനെ പ്രൊഫസർ പത്തിരത്തിന് വിശ്വവിദ്യാലയത്തിനെ ഓൺലൈൻ കോഴ്സാക്കി നമുക്ക് സംബന്ധിക്കുള്ള തന്നെ ഗോലിംഗ് ഡോക്ടർ ഗ്രേഷൻ പഠിക്കാൻ തമ്മായി കണ്ടാണ് ഓൺലൈൻ ഡിസൈനിങ് പറ്റ് ഇതിന് പാസ്റ്റമായി ഫാബ്ലാങ്ക കമ്മൂണി സംബന്ധിന് പൂർവ്വം കൂടെ ഇല്ലെങ്കിൽ അപ്പം ഈ ഡിസൈനിങ് പറ്റി ഞാൻ വരുന്ന സാധനം ത്രീ ഡി ടെക്കിന മെഷീൻ ത്രീ ഡി പ്രിന്റിങ് മെഷീൻ അപ്പം അസംബിൾ കറാ സംബന്ധം ആക്ടിവിറ്റീസ് പാൻഡി കാണാൻ വരാറ് എക്സിബിഷൻ അതുപോലെ സെഷൻസ് ഗെയിം അപ്പം ഇസെല്ലാം എത്രക്കി കോഴ്സ് കണ്ട എത്ര പാസ് ഇസെല്ലാം ഇവൻ്റ് ആക്കി എടുക്കുന്നേ ഫാബ്ലാങ്ക ഫൗണ്ടേഷൻ സഹ പോത്തേന ലങ്കാവേ ഫാബ്ലാങ്ക
ගොඩක් ඒක ඔඩියන්සස් වලට එක එක ප්‍රෝග්‍රෑම් කතා කරලා තියෙනවා. ඒ කියන්නේ 14 රෙසලූෂන් එක ගැනයි 3D printing එක ගැන මාත් මගේ ප්‍රෝග්‍රෑම් වලට තියලා. නමුත් දැන් අද ඇත්තටම අපි ඔයාලා දෙන්නාත් එක්ක ඩිස්කස් කරන්න කල්පනා කරේ FabLanka වෙනුවෙන් විශේෂ සිද්ධියක් ඉඳගෙන ඔයාලා දෙන්නම දැන් මම හිතන්නේ පළවෙනි වතාවට ලංකාවෙන් එළියට ගිහිල්ලා ජර්මනියට යනවා 3D printing සම කෝස් එකක් කරන්න. ඒක මම හිතන්නේ මම දන්නේ දකුණු ආසියාවේ කවුරු දින් දිනාද කියලා. මට මතරම ෂුවර් ලංකාවෙන් පළවෙනි වතාවට තමයි මේ වගේ ඉන්ටර්නැෂනල් ප්‍රෝග්‍රෑම් එකකට මේ අවස්ථාවක් හම්බලා තියෙන තරුණ වෘත්තිකයෝ දෙන්නෙකුට. ඉතින් ඒක ඇත්තටම හම්බෙකුත් නෙමෙයි. මොකද ඔයාලානේ මේ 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 යුගයේ ඉන්න 3D printing and ලංකාවේ පයනියර්ස් ලැක්ටර්. ඒ ගැන ඔයාලා මොනවද ගැන හිතෙන්නේ, මොනවද ඒ ගැන වට මේලාවේ කියන්න තියෙනවා? පොඩ්ඩක් කියන්නකෝ. අපේ යන්නේ ජර්මනියට 3D printing සම කෝස් කියලා තමයි, සම ප්‍රෝග්‍රෑම් කියලා. Aachen යුනිවර්සිටි, Aachen යුනිවර්සිටි එකේ. ඉතින් ඒකට සතියක් සම්බන්ධෙන්න 3D printing ගැන තමයි කියලා දෙන්නේ. අද යන්න තියෙන්නේ, යන්න තියෙන්නේ පටන් ගන්න කෝස් එක 13. අපි 11:30 තමයි ලංකාවේ. තුමිට කියන්න පුළුවන් මොනවාරි ඒකේ තියෙන කන්ටෙන්ට් එක මොනවාරි මතකයිද? මොකද ඒකේ සබ්ජෙක්ට් එක කියන එක විදිහට තියෙනවා 3D printing ගැන කතා කරනවා, ඊට පස්සේ additive manufacturing ගැන කතා කරනවා, ඊට පස්සේ 3D printer එකක් assemble කරන ඒවල් කතා කරනවා. ඒ වගේ ගොඩක් කරලා කරන්නත් තියෙනවා නේ, practical කරන්නත් තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් මේ විතර ඔයාලා තව එහෙම යන කතාවකුත් කොහමද? අපි එකක් තියෙනවා මේ Belgium හරි එහෙම නැත්නම් ලෙදලට වගේ ඇන්නත් රටවල් දෙකකට යන අවස්ථානේ වරෙන් හම්බෙනවා. එතකොට චින්තක මට කියන්නේ ඔයා මම හිතන්නේ ලංකාවේ එළියට එන පහේන වතාව මේ නේද? ඔව්. ඒ කියන කොට ඔයාලා කොහොමද excited ද, මොකද බයයිද, කොහොමද උනාද කියන්නේ? නැත්නම් අපි දැන් නැලේ නැති තැනකට තමයි යන්නේ. නමුත් ඉතින් මෙච්චර ගැටලුවක් උනේ නැහැ. චාමින්ද සර් එක කතා කරපුවාම ඉතින් සර් පොඩ්ඩක් ජර්මනි ගම වගේ අත්දැකීම් තියෙන සර් කෙනෙක් ඉතින් සර් අපිට ඉතින් කරපු සෑමදේම කියලා දුන්නා. මෙහෙම යන්නේ කොච්චි ටික බුක් කරන්න ඕනේ, බුක් කරලා ගියොත් මෙහෙමයි, නැත්නම් මෙහෙමයි, කැම ගන්න කියලා මෙහෙමයි ගියතම් නැත්තරම ප්ලෑන් කරලා කරනවා නම් අඩුවෙන් කරගන්න පුළුවන්. අදිසිය කරන්න ගියොත් අපි අද හෙතිලා දැන් කරන්න බෑ ලංකාවේ කරනවා. ඒ පිළිබඳව කොට සෝ ඉන්ටර්නෙට් එක මිල බලා ගන්න පුළුවන් කියලා කාටරි ඕන්නම් ඒ පැහැදිලි කරලා දුන්නා. ඒක ඉක්මනට කරන්න ගියොත් බිල වැඩි. නමුත් ප්ලෑන් කරලා බුක් කරලා ගියාම තමයි ට්‍රාන්ස්පෝර්ට් පවා කලින් අපේ කොච්චි කරලා අරගෙන දැන් කන්ෆිඩන්ස් තියෙනවා. ඒ කියන්නේ ඔව් ඒ පැහැදිලි කිරීමක් තියෙන්නේ, බයක් නැහැ නැත්තම් ඉතින් එතකොට දැන් මම තිමිර කියන්නේ දැන් මේ පළවෙනි වතාවනේ ෆ්ලයි කරන්නේ, පළවෙනි වතාව තමයි නේද ලංකාව එළියට යන්නේ. ඔයාලට ඒක ගැන මොනවද ඇති වෙන හැඟීම? ලංකාවෙන් එළියට යන පළවෙනි වතාවේ හැටියට ඇත්තට අපි අනිතක ඔය එකම කියන්නේ මේ දැන් මේ වීසා ඇප්ලිකේෂන් ආ මේ ප්‍රොසෙස් එක තනියමනේ ගුණ කරේ. ඒ ගැන පොඩක් වාගේ අත්දැකීම් ෂෙයා කරන්න. ඇත්තට මේ අපි ජර්මනියට යන හින්ද පළවෙනි වතාවට අනිත් මේ ඒක ඇත්තටම ලොකු මගෙන් ලොකු මේ පිම්මා මොකද ගොඩක් වෙලාවට අපිට සෙන් කරන ඒරියා එකට මේ විසා කන්ටියක් අමාරු. නමුත් ඇත්තටම දැන් අපේ මේ පාත් එක ඉන්න තමයි මේකට ඇත්තටම මේ අපි හිතන්නේ මේ ඉන්ස් එක හම්බුනේ. මොකද අපි ටීචර්ස්ලා විදියට වැඩ කරනවා, FabLanka එකත් එක්ක වැඩ කරනවා, 3D printing space එක ඉන්නවා. එතකොට මේකත් එක්ක තමයි මම හිතන්නේ අපිට අපි ඔයාලා ජනප්‍රිය කරන්නේ මේ Sunday episode එකේ ඔසප්පේ ටික ටිකල් එකේ. ඉතින් මම ඇත්තටම විශේෂ එක ඇප්ලයි කරනකොට ඒකත් ඇටච් කරලා යන්නේ. මම හිතනවා ඒකත් උදව්වක් වෙන්න ඇති කියලා. මමත් ඒක දැම්ම යවන් වෙයි. ඒ නිසා තමයි මම හිතන්නේ නෑ. නමුත් මට ඕන දැනගන්න වෙලපර දැන් මේ කොච්චර අමාරු නාද වීසා ෆෝම් ඇප්ලිකේෂන් ෆිල් කරලා ડોකියුමන්ට් ඒක පොඩක් වෙන ප්‍රොසෙස් එක කොහොමද? ප්‍රොසෙස් එක ගත්තාම නැත්නම් ඒක ලොකු ප්‍රොසෙස් එකක්. මොකද අපිට හැමදේම හරියටම තියෙන්න ඕනේ. නැත්නම් එහෙම ඔකට ටිකක් අමාරුයි. මොකද අපිට ඉන්ෂුරන්ස් ගන්න ඕනේ. එතකොට හොටල් බුක් කරන ඒවා තියෙනවා. ඊට පස්සේ ට්‍රේන් ෆ්ලයිට් බුක් කරන ඒවා තියෙනවා. එතකොට ඉන්ෆර්මේෂන් ගන්න ගන්න තියෙනවා. ඉතින් නම් ඔයගොල්ලෝ ඉතාලි සාර්ථකව එක් කරා මම හිතන්නේ දවස් දවස් ගානකට විසා සම්මුණන දවස් 4 කීතර වෙනවා. මේ ඒකට ඉක්තු දන් දෙන්න ඕනේ චාමින්ද. මොකද නැත්නම් අපිට කවදාවත් එක් කරන්න බෑ. මේකද ප්‍රොසීඩින් ඩේට් එක මම ඩේට් දෙනවා 15ක් ඕන කියලා. ඒක ඇප්ලිකේෂන් එකෙන් තියෙනවා. නමුත් අපිට තියෙන්නේ අපි ඉතින් ලේට් වෙලා මේක කැන්සල් වෙවත් කියලා තියලා ඉතින් නැති තමයි. ඒක විසාරි කියලා අපිට දවස් 4 කීතර වගේ විසා ගන්න හරි මම කංග්‍රැචුලේෂන්ස් ඔයගොල්ලන්ට මේ ෆස්ට් යුරෝපියන් විසිට් ඇන් ෆෝ සම්මර් ප්‍රෝග්‍රෑම්ස් ඉන් ජර්මනි 3D printing.
දැන් ඇවිල්ලා මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේක ජනතාවට ඒ කියන්නේ සේවය ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද දැන් ඇත්තටම දැන් ඒක කාරණයක් තමයි මම 3D printing business එක කරනවා එතකොට ඉතින් පුළුවන් ඒ ඊට අමතරව ඇත්තටම ලොකුම සාරාම තමයි අපි FabLanka එකත් එක වැඩ කරනවා ඒ නිසා මිනිසුන් අතරට අපිට ඒක ගේන්න පුළුවන් education මට්ටමින් ඉන්නත් අනිතක දැන් ඕගලන්ට මේක මම හිතන්නේ මගේ දැන් ටීචර්ස් ලා හැටියට දැන් අපි තමයි මේ දෙයක් කරන ලංකාවේ බලන ටීචර්ස් ලා මම දැන් මිනිස්සු පැත්තෙන් හරි අපිට ඔපොනියුටි එකක් ඉස්සරහට එනවනම් අපිට ස්කූල් වල පවා මේ පුළුවන් අපිට මේක ඩිස්කස් කරගෙන යන්න ටෙක්නොලොජි එකක් FabLanka එකක් ගැන තුලා කරන්නත් ඒකම තමයි යන් ජෙනරේෂන් එක කටින් දැනුමක් ගන්න දැන් ස්ටන් සර් ගේසන් සර් එහෙම මාසෙලා මේ කරන එකට අපි තමයි දැන් ග්‍රවුන්ඩ් ලෙවල් එකේ දැන් උගන්වන්න හැටියට පොයින්ට් කරලා දෙනක සන්තෝෂයි ඉතින් ඒකත් එක්ක මේ අද්දගෙන ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ ටෙක්නොලොජි එක ලංකාවේ ව්‍යාප්ත කරලා ඒක මොනවා හරි බෙනිෆිට් එකක් රටට ගේන්න පුළුවන් දැන් පොඩි කාලෙක අපි බලාපොරොත්තු වෙන රටට මොනවා හරි කරන්න කියන්නේ මොකද හිතුවේවත් නැති පැත්තක් කපානවා අපිට මට නම් ඇත්තටම හිතුවේ නැති පැත්තක් මට ඒක අද පැත්තමයි ඉගෙනගෙන ආවිලා මම ටෙක්නිකල් පැත්තට ආසයි දැන් ඉතින් මම හිතනවා මේ පැත්තේ ඉස්සර ලොකු ගමනක් යන්න පුළුවන් ඒක ඔව් දැන් ඇත්තටම ඕගොල්ලන්ට දැන් මේකෙන් මම හිතන්නේ මොන වැලියුබල් එක්සෙකියුටිව් এডুকেෂන් සර්ටිෆිකේට් එකක් හම්බ වෙන ආකාර යුනිවර්සිටි එකේ 1 week program එකකට ඒක සාමාන්‍ය අපි කියන යුරෝපියන් ක්‍රෙඩිට් ගානකුත් හම්බ වෙන ගෙන ග්ලෝබලි ඇක්සෙප්ට් කරන සහතිකයක් ඊට අමතරව විශ්වවිද්‍යාලයේ ගිහිල්ලා ඉන්න ඉස්සර එක්ස්පීරියන්ස් එක අර ගොඩක් මම හිතන්නේ ඔය ෆීල්ඩ් එකේ ගොඩක් අය හම්බේ ලෝකෙ පුරාම ජර්මනි සහ අනිත්‍යත් එක්ක ඉතින් මම ඔබට නැවත වතාවක් සුපතනා මේ ඒකෙන් සම්පූර්ණ ප්‍රතිඵල ලබා ගන්න ඒකයි අපිට අනිත් අයට මම හිතන්නේ අපි ආවට පස්සෙත් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කරලා දැනුම විදාර දෙමු ඒ සායක ඒ හීන වෙලාවට පුළුවන් නම් ලයිව් ස්ට්‍රීම් එකක් හරි මොනාරි වීඩියෝ ඇල්බම්ස් ටිකක් ෂෙයා කරන්න කියලා ඉල්ලා ඉන්න එහෙනම් All the best. Thank you very much.